මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ මේ සිස්ටම් එකට අදාළ යූසර් නේම් පාස්වර්ඩ් දීලා සිස්ටම් එකට ලොග් වෙන එක. ඉතින් මෙන්න මෙතනින් සයින් ඉන් දීලා ඔයාලට සිස්ටම් එකට ලොග් වෙන්න පුළුවන්. සිස්ටම් එකට ලොග් වුණාට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයාලට ඩෑෂ්බෝඩ් එක ඩිස්ප්ලේ වෙන්නේ. ඉතින් මෙතන ඔයාලට පේනවා ප්‍රොජෙක්ට් ස්ටැටිස්ටික් වල මෙන්න මේ විදිහට ප්‍රස්ථාරයක් ආකාරයෙන් ඔයාගේ ප්‍රොජෙක්ට්ස් වල වෙනස්කම් බලා ගන්න පුළුවන්. ඒ වගේම පොඩ්ඩක් පල්ලෙහාට ගත්තොත් ඔයාලට පේනවා මෙන්න මෙතන කම්පැනි එකේ ටාගට් එක ඔයාට මෙතන දීලා තියන්න පුළුවන්. මෙතන අපි 150ක් කියලා තමයි දීලා තියෙන්නේ. ඉතින් මේ ටාගට් එක 150න් කොච්චර ප්‍රමාණයක් ඇචීව් කරගෙන දැනට කොච්චර ප්‍රමාණයක් ටාගට් එක ඇචීව් කරගන්න ඉතුරු වෙලා තියෙනවද කියන එක මෙන්න මෙතනින් ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන නම් 150ක ටාගට් එක කවර් කරන්න තවත් 49ක බුකින් ප්‍රමාණයක් ඔයා ගන්න ඕනේ. ඊළඟට අපි මෙන්න මෙතන තියෙන go there කියන ටැබ් එකට ගිහිල්ලා බලමු කොහොමද ඔයාගේ booking details ටික බලා ගන්න පුළුවන් වෙන්නේ කියන එක. go there කියන ටැබ් එක ක්ලික් කරාට පස්සේ අපිට මෙන්න මේ විදිහේ window එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ submitted project වල දැනට ඔයා කරමින් ඉන්න projects වල details ටික මෙන්න මේ විදිහට ඔයාට බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයා බාරගත්ත project එකක් එහෙම නැත්නම් order එකක් approve වෙලා තියෙනවා නම් ඉතින් submitted project වල ඔයාට බලා ගන්න පුළුවන් දැනට confirm වෙලා processing මට්ටමේ තියෙන visa වල status ටික මේ වගේ ඔයාට පැහැදිලිව බලා ගන්න පුළුවන්. ඒ වගේම approved project කියන එකේ ඔයාට බලා ගන්න පුළුවන්. ඔයා යම්කිසි visa එකක් අරගෙන මේ වෙනකොටත් visa එකේ සම්පූර්ණ process එක ඉවර වෙලා visa එක approve වෙලා තියෙනවා නම් මේ approved project කියන එකේ බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඒ වගේම ඔයා visa එකක් අරගෙන ඒ visa එක මේ වෙනකොට reject වෙලා තියෙනවා නම් මෙන්න මේ rejected project කියන එක යටතේ ඔයාගේ reject වෙච්ච visa සම්බන්ධව තොරතුරු බලා ගන්න පුළුවන්. ඒ වගේම all project කියන එක යටතේ submit කරපු visa, approve වුණ visa, reject වුණ visa කියන ඔක්කොම details ටික මේ all project කියන එක යටතේ ඔයාට බලා ගන්න පුළුවන්. ඊළඟට අපි බලමු මේ වල තියෙන details මොනවද කියන එක ගැන. මෙතන submitted project එකට ගියොත් අපි බලමු කොහොමද මේකේ details enter කරලා තියෙන්නේ කියලා. මෙතන පළවෙනියටම customer කියලා තියෙනවා. ඉතින් මේ යටතේ ඔයාලට customer ගේ නම දෙන්න පුළුවන්. ඒ වගේම freelancer officer කියලා තියෙනවා. ඉතින් මෙතන මේ visa එක handle කරන officer ගේ නම ඔයාලට දීලා තියන්න පුළුවන්. එතකොට ඔයාලට බොහොම පහසුවෙන් හොයාගන්න පුළුවන් කාටද මේ booking එක allocate කරලා තියෙන්නේ කියන එක ගැන. ඒ වගේම passport number කියන එක යටතේ customer ගේ passport එකේ number එක ඔයාලට දෙන්න පුළුවන්. ඒ වගේම country කියන එක යටතේ ඔයාලට පුළුවන් ඔයා visa apply කරන country එකට අදාළ නම select කරන්න. ඒ වගේම visa කියන එක යටතේ ඒ country එකට අදාළව ඔයා customer වෙනුවෙන් apply කරන visa category එක මොකක්ද කියන එක මෙන්න මේ visa කියන එක යටතේ ඔයාට select කරලා තියන්න පුළුවන්. ඒ වගේම email කියන එක යටතේ customer ගේ email address එක ඔයාලට දෙන්න පුළුවන්. mobile කියන එක යටතේ customer ගේ mobile number එක දෙන්න පුළුවන්. ඒ වගේම මෙතන date කියන එක යටතේ ඔයා මේ booking එක save කරපු date එක දීලා තියන්න පුළුවන්. ඊළඟට status කියලා තියෙනවා. ඉතින් මේ status කියන එක යටතේ status කීපයක්ම තියෙනවා. ඔයා අපි හිතමුකෝ booking එකක් අරගෙන එයාගේ documents ටික මේ වෙනකොට courier කරලා තියෙනවා කියලා. එහෙම වුණොත් ඔයාට පුළුවන් මේ status එක courier කියන එකට change කරන්න. ඒ වගේම තාම visa එක submit කරලා නැතුව processing මට්ටමේ තියෙනවා නම් ඔයාට පුළුවන් processing කියලා තියන්න. ඒ වගේම කාට හරි මේක allocate කරලා තියෙනවා නම් එහෙම නැත්නම් යම්කිසි visa එකකට අදාළ appointment එකක් වගේ දාලා තියෙනවා නම් අපිට පුළුවන් schedule කියලා තියන්න. ඒ වගේම visa එක submit කරලා තියෙනවා නම් අපිට පුළුවන් submitted කියන status එකේ තියන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට කැමති විදිහකට status එක change කරන්නත් පුළුවන්. ඊට අමතරව මේ note කියන එක යටතේ අපි හිතමු ඔයා ගන්න යම්කිසි visa එකකට අදාළව special note එකක් include කරලා තියන්න ඕන කියලා. ඉතින් ඒක ඔයාලට පුළුවන් මෙන්න මේ note කියන එක යටතේ include කරලා තියන්න. මේකේ ගොඩක් දිගට note එක තිබුණොත් එහෙම මෙතන පෙන්වන්නේ නැහැ. නමුත් මේ විදිහට mouse එක ගෙනිච්චට පස්සේ ඒ note එකේ details ටික පෙන්නනවා pop up වෙලා. එහෙම නැත්නම් මේ note එක උඩ එකපාරක් click කරාට පස්සේ මෙන්න මේ විදිහට pop up වෙලා ඒ message එක ඔයාට බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතනින් ඒක close කරන්නත් පුළුවන්. ඒ වගේම මෙතන action කියලා button එකක් තියෙනවා. ඉතින් මේ action කියන button එකෙන් අපිට පුළුවන් මේ visa එකට අදාළ status එක change කරන්න. මෙතන status කියලා තියෙනවා. ඉතින් මේ status එක උඩ එකපාරක් click කරාට පස්සේ මෙන්න මේ වගේ status කීපයක්ම අපි දාලා තියෙනවා. මෙතනින් ඔයාගේ visa එකට අදාළ status එක select කරලා ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන update කියන එක දෙන්න. එතකොට automatically මේ status එක update වෙනවා. ඉතින් අපි හිතමු ඔයා මේ visa එක approve වෙලා මෙතන status එක approved කියන status එකට change කරා කියලා. අන්න ඒ විදිහට change කරොත් එහෙම ඊට පස්සේ අපිට මේ booking එක මේ submitted project වල පෙන්වන්නේ නැහැ. මෙන්න මේ approved කියන එකේ තමයි ඊළඟට පෙන්වන්නේ. මොකද අපි status එක approved එකට change කරපු හින්දා. ඒ වගේම තමයි ඔයාට booking ගොඩක් තියෙන අවස්ථාවකදී customer කෙනෙක් කතා කරලා ඇහුවොත් එහෙම මොකක්ද මගේ booking එකේ status එක කියලා අපිට එකපාරටම මෙච්චර booking ගොඩක් තියෙනකොට හොයාගන්න අමාරුනේ. ඉතින් ඒක නිසා ඔයාට බොහොම පහසුවෙන්
මෙන්න මෙතන තියෙන සර්ච් බාර් එක පාවිච්චි කරලා client ගේ phone number එක මෙතන ගහලා ඒ booking එක filter කරලා ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. උදාහරණයක් විදිහට මම මෙන්න මෙතන තියෙන mobile numbers වලින් මේක copy කරනවා. මෙතන copy කරද්දිත් ඔයා මේ විදිහට select කරලා copy කරන්න මහන්සි වෙන දෙයක් නැහැ. ඔයාට copy කරන්න අවශ්‍ය තැනට ගිහිල්ලා එකපාරක් mouse එක click කරාට පස්සේ automatically මේ විදිහට මේක copy වෙනවා. ඊට පස්සේ මෙතනට ඇවිල්ලා Control V press කරලා paste කරොත් ඒ number එකෙන් තියෙන booking ඔක්කොම ටික අපිට වෙනම බලා ගන්න පුළුවන්. ඊට අමතරව තවත් අපි මේකට ඇඩ්වාන්ස් ඔප්ෂන් එකක් දීලා තියෙනවා. අපි හිතමුකෝ ඔයාට දෙසැම්බර් මාසේ බුකින් ටික විතරක් වෙනම බලා ගන්න ඕනේ කියලා. ඉතින් එහෙම වුණොත් ඔයාට පුළුවන් මෙන්න මෙතන තියෙන ඇඩ්වාන්ස් සර්ච් කියන එකේ click here කියන තැන click කරලා ඊට පස්සේ මෙතන ඔයාට start date එක සහ end date එක දීලා වෙනම ඔයාට අදාළ කාලයට විතරක් බුකින් කොච්චර ඇවිල්ලා තියෙනවද කියන එක බොහොම පැහැදිලිව බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි හිතමු ඔයාට යම්කිසි ඔෆිසර් කෙනෙක්ට විතරක් allocate කරලා තියෙන bookings ටික වෙනම බලා ගන්න ඕන නම් ඔයාට පුළුවන් ඒ ඔෆිසර්ගේ නම උඩ click කරලා ඊට පස්සේ මෙතන search bar එකට ඇවිල්ලා copy paste කරලා search කරලා බලන්න. ඉතින් එතකොට ඒ ඔෆිසර්ගේ නමින් තියෙන booking ටික විතරක් මේ විදිහට වෙනම ෆිල්ටර් වෙලා පෙන්නනවා. ඒ වගේම තමයි ඔයාට මේ බුකින් වල print එකක් වගේ දාගන්න ඕන නම් මෙන්න මෙතන තියෙන print option එක click කරලා බොහොම පහසුවෙන් ඔයාට මේ බුකින් ඔක්කොම print කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාට මේ බුකින් වල details ටික Excel file එකක් විදිහට download කරගන්න ඕන නම් මෙන්න මේ CSV කියන click කරලා Excel file එකක් විදිහට මේ තියෙන ඔක්කොම download කරගන්න පුළුවන්. ඉතින් ඊළඟට අපි බලමු ආ කොහොමද අලුතෙන්ම බුකින් එකක් සේව් කරනවා නම් සේව් කරගන්න කියලා. ඔයාලට තියෙන මෙන්න මෙතන තියෙන create new project කියන එක click කරන්න. click කරාට පස්සේ මෙන්න මේ විදිහට add project window එක එනවා. ඉතින් මෙතන ඔයාලට කැමති date එකක් දෙන්න පුළුවන්. ඔයා දැනට ඉන්න date එක current date එක automatically මෙතන select වෙනවා. ඊට පස්සේ customer කියන තැනින් ඔයාලට පුළුවන් customer කෙනෙක්ගේ නමක් මෙතනට දෙන්න. ඊළඟට employee කියන තැනින් මේ visa එක ඔයාගේ staff එකේ කාටද allocate කරන්න කියන එක මෙතනින් ඔයාලට select කරලා දෙන්න පුළුවන්. ඊට පස්සේ passport number කියන තැන ඔයාලට පුළුවන් passenger ගේ passport number එකක් දෙන්න. ඒ වගේම country කියන තැන ඔයාලට පුළුවන් ඔයා මේ save කරන්න යන booking එකට අදාළ country එක මෙතනින් select කරන්න list එකක්ම තියෙනවා. ඔයාලට මේ list එකෙන් කැමති country එකක් select කරන්න පුළුවන්. මේ country එක select කරාට පස්සේ ඒ country එකට අදාළව ඔයා කරන visa categories ටික මෙන්න මෙතන ඔයාට visa කියන එක යටතේ බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් ඔයා කරන visa එකට අදාළ category එක select කරන්න පුළුවන්. select කරලා මෙතන ඔයාට පුළුවන් customer ගේ email address එක enter කරන්න. ඒ වගේම customer ගේ phone number එක මෙතන enter කරන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන ඔයාට පුළුවන් freelance budget කියන තැන අපි හිතමු මේ visa එක ඔයාගේ staff එකේ කෙනෙක්ට නැතුව freelancer කෙනෙක්ට apply කරන්න දෙනවා කියලා. ඒ විදිහට freelancer කෙනෙක්ට apply කරන්න දෙනකොට ඒ freelancerට ගෙවන මුදල ඔයා වෙනම calculate කරන්න ගියොත් ඒකට ලොකු කාලයක් යනවා. ඉතින් මේ system එක පාවිච්චි කරනවා නම් ඔයාට ඒකට වෙනම කාලයක් නාස්ති කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයා freelancerට ගෙවන මුදල මේ විදිහට මෙතන දාන්න පුළුවන්. දාලා මෙන්න මෙතන freelancer කියන තැන ඒ freelancerට අදාළ නම select කරන්න පුළුවන්. ඒ වගේම මෙතන ඔයාට special note එකක් ඕන නම් ඇතුළත් කරන්න පුළුවන්. මේ visa එකට අදාළව මේ visa එක බලන කෙනාට එහෙමත් නැත්නම් මේ visa එක process කරන කෙනාට දැනගන්න මොන හරි note එකක් ඕන නම් මෙතන ඒ note එක ඇතුළත් කරන්න පුළුවන්. ඉතින් ඒ විදිහට note එක ඇතුළත් කරලා මෙතනින් ඔයාලට තියෙන්නේ submitted කියන එක click කරන්න විතරයි. click කරාට පස්සේ මේ විදිහට booking එක save වෙනවා. අපි බලමු save කරපු booking එක තියෙනවද කියලා. මම passport number එක කලින්ම copy කරගත්තා මෙතනට දුන්න. ඉතින් මේ විදිහට අපි දැන් මේ save කරපු booking එක බලා ගන්න පුළුවන්. note එකක් තියෙනවා. ඒ වගේම customer ගේ නම, handle කරන officer, passport number එක, country එක, visa category එක, email address එක, mobile number එක, date එක, ඒ වගේම status එක මේ හැම දෙයක්ම ඔයාලට පැහැදිලිව බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඉන්නේ අපි admin login එකේ. එහෙමත් නැත්නම් ආයතනයේ ප්‍රධානියට ලැබෙන login එකේ තමයි අපි දැන් ඉන්නේ. අපි ඊළඟට ගිහිල්ලා බලමු ඔයාගේ ආයතනයේ ඉන්න staff කෙනෙක්ට ලැබෙන login එකේ බලා ගන්න පුළුවන් details මොනවද කියන එක. ඉතින් දැන් මම මේ ඉන්නේ ඔයාගේ staff එකේ කෙනෙක්ට ලැබෙන login එකේ. එහෙමත් නැත්නම් freelancer කෙනෙක් ඉන්නවා නම් අනේ freelancerට ලැබෙන login එකේ ඒ login එකේ ඔයා freelancer එහෙමත් නැත්නම් staff එකේ කෙනෙක්ට එයා කරන per work basis වගේ payment කරනවා නම් අපි අර කලින් අවස්ථාවේදී budget එකක් දුන්නානේ freelance budget කියන තැන. අන්න එතන දෙන budget එක automatically මෙතන collect වෙලා පෙන්නනවා. මේ මාසෙට අදාළව එයාට ගෙවන්න ඕනේ කමිෂන් එක කීයක්ද කියන එක සහ මෙතන පෙන්නනවා මේ වෙනකොට ඔයා ඒ එම්ප්ලොයිට සම්පූර්ණයෙන්ම කීයක් ගෙවලා තියෙනවද කියන එක. ඉතින් ඒක නිසා ඔයාට වෙන වෙනම ෆ්‍රීලාන්සර් or ස්ටාෆ් කෙනෙක්ට per work basis ගෙවනවා නම් ඒගොල්ලන්ට ගෙවන්න ඕනේ මුදල කැල්කියුලේට් කරන්න වෙනම කාලයක් නාස්ති කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේකෙන් ඔයාගේ ටයිම් එක ගොඩක් සේව් වෙනවා සහ එයා කරලා තියෙන වැඩ ටික ඔක්කොම ඔයාලට බොහොම පහසුවෙන් ට්‍රැක් කරගන්න පුළුවන්. මෙතන අපි ගෝදයා කියන එක ක්ලික් කරලා
මෙයා කරලා තියෙන bookings ටිකට ගියොත් එහෙම මෙතනත් admin එකේ වගේම submitted project, approved project, rejected, all project මේ විදිහට main boxes 4ක් තියෙනවා. ඉතින් මේ හැම boxes එකකම පෙන්වන්නේ ඒ අදාළ freelancer allocate කරපු ටික විතරයි. ඒ කියන්නේ මෙයාගේ login එකෙන් වෙන staff කෙනෙක්ට allocate කරලා තියෙන ඒවා හෝ admin ළඟ තියෙන ඔක්කොම bookings ටික බලා ගන්න බෑ. මෙයාට allocate කරලා තියෙන booking ටික විතරයි මෙයාට මෙතනින් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒක නිසා වාට employee කරලා තියෙන වැඩ ටික track කරන්නත් ගොඩක් පහසු වෙනවා සහ එයාට බාර දීලා තියෙන ටික හරියට වෙලාවට වෙලා තියෙනවද කියන එක track කරන්න ගොඩක් පහසු වෙනවා මේ system එකෙන්. ඉතින් employee ගේ login එකෙත් වෙනම advanced search option එක තියෙනවා. ඒ වගේම මෙතනත් search කරලා බලන්න පුළුවන් option එක තියෙනවා. print කරන්න පුළුවන්. ඒ වගේම Excel file එකක් අවශ්‍ය නම් download කරගන්නත් පුළුවන්. ඒ වගේම මෙතනින් එයා වැඩේ කරලා ඉවරුනාට පස්සේ status එක change කරන්න පුළුවන්. අපි හිතමුකෝ මෙයාගේ visa එක processing මට්ටමේ තියෙන. නමුත් දැන් visa එක submit කරලා තියෙන කියලා. එහෙම වුණොත් එයාට පුළුවන් මෙතන action කියන තැන click කරලා ඊට පස්සේ මෙන්න මෙතන status කියන තැනින් submitted කියන status එක දීලා මෙතන update දෙන්න. එතකොට මේ visa එකට අදාළ status එක submitted කියන එකට change වෙනවා. සහ admin ගේ login එකෙත් status එක එතකොට submitted කියලා තමයි පෙන්වන්නේ. ඉතින් මීට අමතරවත් මේ system එකේ ගොඩාක් features තියෙනවා. ඉතින් ඔයාලට හිතෙනවා නම් මේ system එක ඔයාගේ company එකට වැදගත් වෙයි සහ ඔයාගේ කාලේ ඉතුරු කරන දෙයක් වෙයි කියලා ඔයාලට පුළුවන් අපිට WhatsApp message එකක් හරි call එකක් හරි දෙන්න. ඊට පස්සේ අපිට පුළුවන් Zoom meeting එකක් arrange කරගෙන ඔයාලට වැඩි දුර ප්‍රශ්න ගැටලු තියෙනවා නම් ඒවා ගැන කතා කරන්න. එහෙනම් thank you very much.